ගත්තා තුක් ගත්තා තුක් T O O K T O O K ගත්තාට ටුක්. බලමු මේ වාක්‍යය හදන හැටි. මම සල්ලි ගත්තා. මං වතුර ගත්තා. මම සීනි ගත්තා. මම නම් I කියන පදය මුලින්ම ලියාගෙන යනවා. මම පහළින් I. දැන් බලන්න ගත්තා. ගත්තා පදය අග තිබුණට තුක් අග ලියන්නේ නැහැ. තුක් මැදට දානවා. I took. සල්ලි නම් මනි. මම සල්ලි ගත්තා. I took money. I took money. මෙතනත් ඒ විදිහමයි. ගත්තා පදය අග තුක් මැද. වතුර නම් water. මං වතුර ගත්තා. I took water. I took water. I took එකතු වෙනවා. සීනි නම් sugar. මම සීනි ගත්තා. I took sugar. හරිම සරලයි. I took ළඟට ගත්ත දේ එකතු කරා. පහළින් වාක්‍යයක් දාන කතා කරන්න ලියන්න ඉංග්‍රීසි ඉගෙන ගන්න ස්පෝකන් ඉංග්‍රීසි හදාගන්න රුපියල් 3000යි යන්නේ මාස තුනේ කෝස් එක සෙනසුරාදා පටන් ගන්නවා. නම දාන්න ලින්ක් එක දෙන්න. වයස් භේදයක් නෑ..